Hi guys, tapi ya nawa ada galley birthday kamu. Ikan ni ane kedar. Ya, kalau dah ni mah pasya alin na agila ni. Pasya alin ini, saya phone ni kalau ni ni kita, tapi ini, ya agi kedar. Tapi orang demi ane me birthday kamu mak ayah kedar ane. Birthday kamu tu mai mak ayah upan kamu. Ingat orang tu dis, cara tiak kedar hiti he. Badi nega. Ya sama apa, kat dia dah ni ne. Me ini sama yang ni, amal saat tala balan ni, anak awak nak highway ke ini, mana highway ke? Wat pita ada, awak bayar lagi ni, wesen ni, mana kereta ni, cepat ke ini ada usah, ada sahaja. Terus kita kelaya itu ini, kelaya walau tu pinan nang, kalau tiada ini ke walau tu balan tu bola, ini ke sama ini kian ni ini, tapi kita belum. Masa kaya mak gila balo, mak marah masa kaya mak tino. Ekor nato saya game balan deh no, me game pernah nanggo, yang ko balan. Dari lawa, hai, kalau. Ramang juga kaya, asa kaya mereka. Balan dek mau nanti gila ham pun ham. Oi mana? Blueberry ice cream mereka. Hatta deh? Danne. Blueberry ice cream mereka ini ada ada item mereka. Magic cone ni, yang gila benar nak kau mereka makan dulu. Berarti ini mangga rakyu apa kaya mereka? Mana tu bapa mereka kaya mereka tu? Mereka yang naik tu ni mana tu? Nenek tiri no, apa istilah kan? Magic cone gila ni kahal tiri, mana body ring gila kahal tiri? Mereka magic cone ni kan, ni mana mana ini ting magic cone ni kan? Nenek body ring tu tiri ni mana kahal tu? Body ring tiri ni, mereka flavors tu ini, no butter flavors tiri, no cheese flavors tiri, no tapi ada katte mereka Chinese flavor kat, spicy flavor kat. Mereka ni tiri. Mereka butter and mayonnaise kat katte. Oh, ekor hair kita tu. Mereka golol meh out, meh out kian meh. Muka tu? Very bad accident. Oh, ni. Accident ni muka tu. Service area kita. Highway kita, yang mana highway kita, mana? Highway awak hamam meh. Golol, animal rem meh service area dah nak kila balapan tu meh. Out, teten tar di lah. Hari main meh magic cone ni kan kalau balan meh marah saja. Macam tu, hamam ni, mama nak kalau. Kaya baru, try je lah bala. Okay, dalam ini hilang nak ada agan pulau itu juga. Badi ring kara rasa. Eh mana yang mana tu? Macam ni kalau bandung mereka rah. Tunsi apa lagi nun? Kau tunsi ya? Kau tunsi. Kau tunsi ya.
අපි උලන් පොඩ්ඩක් චෙක් කරන්න උලන් මදි වානේ මේ දැන් උලංගත් ගහගෙන උලඟ ගහගෙන දැන් යන්න තියෙනවා මොකද ඊගෙන දෙගම එක්සිට් එක ඒ කියන්නේ පින්නදුව එක්සිට් එකට කලින් එක. ඒකෙන් දාලා වම් පැත්තට ගියාම ඒ කියන්නේ අපි මෙතන එක්සිට් කළා මෙහෙට ගියොත් උඩුගම කන්නෙලිය නෙළුව ඒ පැත්තට යන්න පුළුවන්. ඒ කියන්නේ කන්නෙලිය රක්ෂිතයෙන් බලන්න යන කට්ටිය මෙතන බද්දිගම එකෙන් එළියට දාලා එක්සිට් කළා මෙහෙට යන්න ඕන. අපි යන්න ඕන හික්කඩුව පැත්තට. නැත්තම් ගාල්ලට එහෙම නැත්තම් දකුණු පැත්තට තමයි දාන්න තියෙන්නේ. මේ තව ඉස්සරහා පාපොට්ටක් තියෙනවා කිලෝමීටර් කමාරක් තියෙනවා. එතනින් ගියාම ඉතින් යන්න පුළුවන්. හා දාගන්න. කොහොමයි? නෑ මේ මොන සෙග්මන්ට් එක. සෝරි කියන්න. අර පාගල යන්න. අංකල් කාර් එක යන ගමන් කෝල් එක. අන්න හරි කාර් එක නේ වැරදුනා. වැන් එක යන ගමන් කෝල් එක. අංකල් වයිස අංකල් මලක්කන්. ලස්සන ගම්මානේ පින්බර රන්මණිකේ තමයි මේ ඉන්නේ. දැන් මේ ඉන්නේ ලස්සන ගම්මානේ තමයි ඉන්නේ. මේ මගේ නෙමෙයි ගම්මානේ. ඔව් ගම්මානේ අපේ. අපේ ගම් මගේ ගම්මානේ. ඉස්සර ඉතින් මම මෙහෙ ආවම අර අපේ කුසලා එනවා මෙහෙ බලන්න හොයාගෙන කරගෙන. ඌත් නැහනේ දැන්. කවුරුත් නැහැ. ඉතින් ආවහම හම්බෙන්න යාළුවෙකුත් නැහැ. මේ හැරීට කියන්නේ ගොතුටුව හන්දිය කියලා. එතනින් හැරෙන්න තියෙන්නේ ඔය ඉස්සරහට ගියාම ගාල්ල පැත්ත. අපි ඉන පැත්ත ඉඳලා ගත්තොත් හික්කඩුව දිහාව. මෙතනින් දකුණට හරවලා තමයි මේ අපේ ගෙදරට යන්න තියෙන්නේ. ගිහිල්ලා දාන්න. කම්මැලි මිනිස්සු ඉන්නේ නේ. වෙලා වුණ දැන් තමයි ආවේ ගෙදර වෙන්නන්නම් හෙට ඔන්න වට පිටාව ඒ ටික හෙට වෙන්නන්නම් කන්න තමයි තියෙන්නේ දැන් කන්න අරගෙන ආවා කන්න තියෙන්නේ මේ කමු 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 කාල බලු ඉගෙන ආවා මම නම් මේක ලෙවල් චිකන් එකක් නේ චිකන් තියෙනවා ඊට පස්සේ ග්‍රීන් සොසේජස් ඉතර මෙන්න නාසිකුරා ඔන්න කන කට්ටිය මේ මේ මගේ ලොකුවක් අයියා තමයි කන්නේ මේ මොකද්ද පීසා එකක් පීසා එකක් ඔව් ඉතින් පීසා එකක් වෙන්නලා වෙන මොනවා කියන්නද මේක ටිකක් විශේෂයි වගේ අර සාමාන්‍යයෙන් දකින්න පීසා එකට වඩා ඒකේ චීස් වගේ ගතියක් තියෙනවා හොඳයි නේ අපි ගෙනල්ලා දැන් අවන් එකේ දැම්ම පැය දෙකක් විතර ගියානේ ගෙන්න. එන්න කන්න තියෙන්නේ. අර පොත් රාක්කේ මම ඒක පස්සේ කියන්න ඔය පීසා එක අස්සෙන් පේන පොත්.
කාලා කියන්න හොඳයිද කියලා එයා තමයි ජිතුකි මේ ලොකු අක්කගේ දුව මේ ඉන්නේ අපේ අම්මා ඇති මම පොඩ්ඩක් උදේ නැගිට්ටා මේ අක්කා පොඩි එක්කෙනා දාන්න ඉස්කෝලේ දාන්න ගියා ඒක නිසා මම නැගිට්ටා යව දැන් හම්බෙන්නේ නැහැ නේ අද දවසේ ආයේ ඒක නිසා නැගිට්ටා ඉතින් උගලන්ට ඇහෙනවා කි මේ කුරුල්ලෝ එහෙම කෑ ගහනවා ගොඩක් අපේ ගේ වටපිටාවේ ඇත්තටම මටත් අර ඒ ශබ්දවත්ද ටික මේ ගොඩක්ම දැනෙන්න ගත්තේ මෙහෙන් මං පස්සාල පැත්තට ගියාට පස්සේ ඉතින් පාරා ඉන්නකොට වාහන ශබ්දත් එක්ක ඒ ශබ්ද මේ ඇහෙන අඩුයි ගොඩක් මෙහෙ ආවදී මේ ඒක හරිම නිෂ්කලංකයි ඉතින් කුරුල්ලෝ ගෑ ගන්න ශබ්ද නම් මනම් ඇහෙන එක ඒක ඉඳින්න මං හරි ආසයි ඉතින් දෙපාන්දර ඒකත් එක හේතුව නැගිටින් මේ අම්ම නැගිටලා කෑම වෙනවා දිනිතිනම් තාම නිදි අපිට එක දවසයි ඉතින් ඒක මැනේජ් කරගෙන ඉතින් කොහොම හරි අරටික් කරගන්න ඕන සර නලලින්දත් තිබ්බ මෙන්න මෙතන දැන් නම් ඒක වැඩ කරන්නේ අයින් කළා මෙතන මෙහි තියෙන්නේ අක්කලගේ ගෙදර මේ තියෙන්නේ සාදිකා ගහක් ලොකු සාදිකා ගහක් තියෙනවා ඔක මම පොඩි කාලේ ඉඳලම තිබ්බයි තියෙන්නේ තව ගත්තොත් ඔන්න කුරුඳු තියෙනවා ඊට පස්සේ මෙතන තමයි කැලෑව වගේ තියෙන්නේ මේද අපේ වත්තේම කැලලක් මෙතන මැංගුස් ගහක් තියෙන ඉස්සර මම ওই ගහේ උඩට නැගලා ඉන්නවා ඉතින් ඉස්කෝලේ ගිහින් එවැවිලා ආයි මේ පැත්තෙන් එහා පැත්තේ වත්ත තියෙනවා ඒක තේ කැලලක් තියෙනවා ඒ තැඹිලි ගහකුත් තියෙනවා එතන ඔබ තමයි ඉතින් මේ පැත්තේ ඉස්තර ගංගඟ බලන්න යා පල්ලෙහා ගඟ තියෙනවා ගින්ගඟ ඒ පැත්තටත් යමු බලන්න මෙහෙම බහලා යන්න තින්කින් මේ තමයි මේ ගෙදරින් පල්ලෙහාට ආවට පස්සේ පහලා තියෙන අනිත් පැත්ත අර තියෙන ගඟ මෙන්න මෙතන ගඟ තියෙනවා මේකත් තියාගත්තේ මන්ට කිනෝ කන්න ආව් මේ පැත්තේ කුරුඳු සාමාන්‍යයෙන් මේ ඩිංගක ගැලුවාම මේ හරිය ඉතර සාමාන්‍ය මට්ටමකදී වතුර එනවා මේ ගන්නට වගේ අපි ලොකු ගඟ වතුරකදී ඊට වැඩිය වතුර ආපු වෙලාවලුත් තිබ්බා මේක ඉස්සර අපි මේ යනවා ඉදගෙන යනවා ගඟ වතුර දැම්මහම
ඔය තියෙන්නේ ගඟ කිං ගඟ මේ තියෙන. ඔව් ගඟ දෙපැත්තේ කුරුඳු වව පොත තමයි මේ තියෙන්නේ. රැවිලා නෙමෙයි වවලා. මේ ඉස්සර අපි නාන්න ආපු තොටුපළ වඩාම පොඩි කාලේ ඊට පස්සේ නාන්න ආවේ නැහැ. මෙතන ගින්ගඟ මම අර ඉස්සලා වෙන්නුවේ මේ හරිය අඩි දෙක තුනක් ගියට පස්සේ හොඳටම ගැඹුරු ඇති වෙන තැන. ඉතින් අපි මේවායි බැහැලා නානවා. ඔන්න අපිට හම් වුණා මේ ගමේ කිරි. මේ කිරි එක මාරම රහයි. අර සාමාන්‍ය ඔයගොල්ලෝ හම්බන්තොට තිස්ස පැත්තේ ගියාම කන මේ කිරි කාලා දිනානේ. අන්න ඒ වගේ මේ මාරම රහයි මේ කිරි එක. මම ඉතින් මෙහි ඉඳලා කාපු එක දන්නවා කලින්. කිතුල් බැණි ඔරිජිනල් කිතුල් බැණි තියෙනවා. දාගත්තා කෑවා. මේ ඉන්නේ ඉතින් කන උදවිය තමයි ඉන්නේ. කණ්ඩායි තියෙන්නේ. මේ අපේ තාත්තා මේ තාත්තා කරන්නේ පොත් ලියන එක ගෙදර ඉඳගෙන. කලින් තැපැල් දෙපාර්තමේන්තුවේ තමයි වැඩ කරේ. දැන් පෙන්ෂන් ගියාට පස්සේ ගෙදර ඉඳගෙන පොත් එහෙම ලියනවා. අලුත් පොතකුත් තිබුණේ තාත්තා. කිනවද මේ තියෙන අලුත්ම පොත? එකක් තෝරාගෙන ඕනම් කියන්න පුළුවන් කට්ටියට. මේ තාත්තා එහෙනම් අපි ගිහින් එන්න. එම් පහ මාරයි 5:45 වගේ අපි දැන් තමයි ගෙදරින් පිටත් වෙන්නේ. කොහොමම යන්න කියලා වැළුවී. ඉතින් අපිට දවස් නැහැ. තියෙන විදියත් එක්ක ඉතින් යන්න වෙනවානේ. ඉතින් මේ අය යනවා පස්සෙ යාලට.